සුබ දවසක් කියලා ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මදු ස්වීට් හෝම් YouTube channel එකට. ඉතින් අපේ කාන්තාව ගොඩක් වෙලාට හිතන්නේ ෆ්‍රයිඩ් රයිස් එකක් හදන්න අනිවාර්යෙන් සම්බා එහෙම නැත්නම් බාස්මති මේ වගේ විශේෂ හාලක් ඕන කියලා. නමුත් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ අපි ඉදින්දා කන්න පාවිච්චි කරන කැකුළු සුදු කැකුළු බතින් රසවත් විදිහට ෆ්‍රයිඩ් රයිස් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මේක අදාරන් තියනවා. සුදු කැකුළු හාල් කෝප් එකමාරකින් උයාගත්ත බත් ඒ වගේම සිහිනුලියාගත් කැරට් ලීක්ස් සුදු කොටසක් කොළ පාට කොටස සිහිනුලියාගත් බෝංචි කරල් දෙකක් බිත්තරය ඇතරම අත්‍යවශ්‍ය නැහැ. ඔයාලා වෙජිටේරියන් නම් බිත්තරේ නොදාන්න පුළුවන්. එළවලු තෙල් සිහිනු ගොඩුවට කපාගත් කුඩා බීලුණු ගෙඩියක් සුදු ලුණු බික් දෙකක් ඉඟුරු තේ හැන්දක් මේ වගේ කරපුංච පොඩි ඉත්තක් කහ සෝල්පයක් තුන පහ තේ හැඳි භාගයක් ගම්බිරි ස්වල්පයක් අවශ්‍ය පමණ ලුණු. ඉතින් අපේ තාච්චි මේ විදිහට ලිප තියලා පොල් තෙල් ටිකක් නැත්නම් එළවලු තෙල් ටිකක් අපි මේකට දා ගන්න ඕන. තෙල් එක රත් වීගෙන එනකොට ටිකට අපේ මේ විදිහට බිත්තරේ හොඳට කවලම් කරගන්න ඕන. ඉතින් අපේ බිත්තරේක මේ විදිහට ඇදලා ඉරුණාට පස්සේ අපි මේකට තවත් තෙල් තේ හැන්දක් විතර දාලා ඒක රත් වීගෙන එනකොට අපේ සුදු ලුණු ඉඟුරු කරපිංචා දාලා හොඳින් කවලා කරමු. මේ ටික මෙහෙම රත් වීගෙන යනකොට තෙන් ටෙම්පරාදු වෙනකොට ඊට අපේ ලොකු ලුණු ටිකයි ඊළඟට අපි සිහින්න කපාගත් අපේ එළවලු ටිකයි දාලා අපි හොඳට කවලම් කරන්න ඕන. ඒ අපේ ලුණු තේ හැඳි භාගෙත් දාලා ඉතින් මේක දැන් හොඳට කවලම් කරලා මදගින්නේ මේ එළවලු ටික පියනක වහන්න නැතුව තැඹෙන්න තියනවා. ඉතින් දැන් අපේ එළවලු ටික තැම්බිලා තියෙන්නේ. ඉතින් අවසාන වශයෙන් අපේ මේ ගම්මිරිස් 3-5 කහ ටික මේකට ඔක්කොම ටික එකතු කරගන්නවා. මේ වෙලාවේ ඔයාලා මේකේ ලුණු බලලා ඔයාලට ලුණු මදි වගේ හිතනවා නම් තව ලුණු ටිකක් දාගන්න. දැන් අපේ බත් ටික අපි මේ එළවලු මිශ්‍රණයට දාගෙන හොඳින් කවලම් කරගන්න. දැන් අපේ බත් එකේ අන්තිම අවස්ථාවට අපි මේ ඇවිල්ලා තියෙන්නේ. මේ බත් එකේ කැටි වගේ තියෙනවා. මේ වගේ හැන්දේ අනිත් පැත්තේ මේකට හොඳට කවලම් කරන්න. ඉතින් බලමු අපේ දැන් බත් එක කොයි විදිහටද තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ අද අපි කැකුළු හාලෙන් උයාගත්ත බතෙන් හදාගත්තු රසවත් රයිස් එක. ඉතින් අපි මේකට කිසිම කෘත්‍රිම රසකාරක කිසිම දෙයක් දැම්මේ නැහැ. ඒ වගේම ගෙදර තියෙන දේවල්ම තමයි අපි මේකට පාවිච්චි කරේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. හදිස්සියේ කවුරු හරි ආවොත් ඔයාලට මේ බත් එක හදලා ඔයාලට පිළිගන්නවන්න පුළුවන්. ඉතින් ඔයාලට සුබ දවසක්. මගේ channel එක තාම subscribe කරගෙන නැත්නම් දැන්ම subscribe බටන් එක click කරලා bell icon එකත් press කරන්න. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් comment එකක් දාන්න. වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා share කරන්න.